හෙලෝ ළමයි, ඔන්න ඔයාලට මම කිව්වා නේද ඊයේ මට විශේෂ දවසක් කියලා. ඒ විශේෂ දවසේ මට එදාම වීඩියෝ එක නම් දාන්න බැරි වුණා. ඔන්න අද බලන්න මොකද්ද කියලා ඒ වීඩියෝ එක. ඔව් අපි කොළඹ ගියා. කොළඹ කොහෙද දන්නවද ගියේ? ෆෝට් සිටි එකට. ෆෝට් සිටි එකට මොකද ගියේ කියලා හිතන්නේ? ඔව් අනේ ෆොටෝ ෂූට් එකකට. ඒ ෂූට් එකේ ෆොටෝ ටික මං ඔයාලට පස්සේ දාන්නම්. ඇයිද කියලා ඒ ෆොටෝ ෂූට් එක කරෙත් පස්සේ ඔයාලට මම කියන්නම්. එතකන් බලන්නකෝ. හුළඟයි කියලා අමාරුයි අනේ මේ ෆොටෝ ටික ගහන්න. මගේ කොණ්ඩේ සෑහෙන්න මට වද දුන්නා ඒ හින්දා. ෆොටෝග්‍රැෆර් මල්ලිට හෙල්ප් එකක් විදිහට මම උපරිම සාධාරණයක් කරන්න බැලුවා. බලමු අන්තිමේදී කොහොමද ෆොටෝස් ටික එන්නේ කියලා. එතකන් ඔන්න බලන්නකෝ. මගේ ෆොටෝ ෂූට් එක කරන්නේ කවි මල්ලි. මම කවි මල්ලිගෙන් වැඩක් කරගන්න ෆස්ට් ටයිම් තමයි මේ. බලමු මගේ ෆොටෝස් වල ෆයිනල් ලුක් එක කොහොමද කියලා. ඔයාලත් බලන් ඉන්න. එහෙනම් අපේ ෆොටෝස් ටික අපි පස්සේ දවසක බලමු. බයි බයි. පරිස්සමෙන් ඉන්න හොඳේ..